අයිබෝන් කියලා පිළිගන්නවදත් මගේ යාළුවන්ට එක් දැනුම YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වෙන කෙනෙක්ගේ Wi-Fi එකේ password එක අපේ අතට ගන්න විදිය. හරි එහෙනම් අපි බලමු. ඔයගොල්ලෝ මුලින්ම මේක කරන්න නම් ඒ කෙනාගේ Wi-Fi එක ඔයගොල්ලන් ෆෝන් එක ටික වෙලාවකට කනෙක්ට් කරන්න ඕනේ. හරි ඔයගොල්ලන් පේන්නේ නැති මම කනෙක්ට් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ Wi-Fi ලාන්චින් උඩ ඔබාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට Wi-Fi තියෙන setting වලට යනවා. ඊට පස්සේ දැන් පේන ඇති කනෙක්ට් වෙලා තියෙනවා. ඒකට මෙහා පැත්තේ තියෙනවා setting button එකක්. ඒක උඩ එකපාරට ටච් කරාට පස්සේ මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ වම් පැත්තේ යටම තියෙනවා QR code කියලා. ඒක උඩ එකපාරට ටච් කරාට පස්සේ ඒ Wi-Fi එකේ QR code එක එනවා. ඊට පස්සේ වම් පැත්තේ යටම තියෙනවා save as image කියලා. ඒක ඔබලා හරි නැත්නම් screenshot එකක් හරි ගහලා මේ ෆොටෝ එක ඔයගොල්ලන් ගැලරියට save කරගන්න ඕනේ. හරි ඔයගොල්ලෝ දැන් මුලින්ම යන්න ඕනේ Google Chrome එකට. ගිහලා search කරන්න ඕනේ QR decoder කියලා. හරි ඊට පස්සේ උඩින්ම වෙන වෙබ් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන එනවා choose file කියලා. ඒක උඩ එකපාරක් ටච් කරාම මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ file කියන එක දීලා ඔයගොල්ලන් ගැලරියෙන් මේ ෆොටෝ එක තෝරලා දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ආයි මේ පැත්තට යවලා මෙන්න මෙතනින් submit දෙකක් තියෙනවා. ඒකෙන් දෙවෙනි submit එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් පේන හැටි Wi-Fi එකේ password එක එනවා. ඔයගොල්ලන් මේ විදිහට ඒකේ Wi-Fi එකේ password එක බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.